Cambridge Academy YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලට මතක ඇති අපේ කලින් පළවෙනි වීඩියෝ එකේදී මම ඔයාලටව හම්බ වෙන්න ආවේ අපේ සාමාන්‍ය පෙළ විභාගයේ ප්‍රශ්න පත්‍රය කොහොමද සිංහල භාෂාව හා සාහිත්‍ය සම්බන්ධව හැදෙන්නේ, ඒකට ලකුණු ලැබෙන්නේ කොහොමද කියන එක ගැන විස්තරයක් කරන්න. මම හිතනවා එදා කරපු ඒ විස්තරය ඔයාලට කිසිම ප්‍රශ්නයක් නැතුව ඇති කියලා. එහෙම මොනවා හරි තව දැනගන්න දෙයක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් විදියට එවන්න. හොඳයි. මම එදා ඔයාලට පුංචි පොරොන්දුවක් වුණානේ. මං අද ආවේ ඒ පොරොන්දුව ඉෂ්ට කරන්න. මතකද? මං එදා කිව්වා ඔයාලට මං ඒ ප්‍රශ්න පත්‍රයේ තියෙන හැම ප්‍රශ්නයකටම අදාළ පාඩම් එක වීඩියෝස් මගින් අපේ channel එක හරහා අරගෙන එනවා කියලා. ඉතින් මම බැලුවා අද පළවෙනියෙන්ම ඔයාලට මොකක්ද කරන්න හොඳ පාඩම කියලා. ඔයාලට මට හිතුණා ව්‍යාකරණ වගේ ටිකක් අපහසු, ටිකක් ඔයාලා අකමැති තැනකින් පටන් ගන්නවට වඩා ලේසි තැනකින් අපි මුලින්ම පටන් ගමු කියලා. ඒ නිසා මම අද තෝරගත්තේ ඔයාලට ප්‍රායෝගික හා ලේඛන කියන කොටසට අයිති වෙන ඒ ප්‍රශ්න පත්‍රයට, කියන්නේ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ දෙවන ප්‍රශ්න පත්‍රයේ විදියට එන ප්‍රායෝගික ලේඛන ප්‍රශ්න පත්‍රයේ එන ප්‍රශ්නයක් විදියට එන පාඩමක් කරන්න තමයි මම අද ඔයාලව හම්බෙන්න ආවේ. ඒ තමයි රාජකාරී ලිපි හා ව්‍යාපාරික ලිපි. ඔයාලට ඒක ගොඩක් පහසු පාඩමක් කියලා මම දන්නවා. හැබැයි ඒකේ අපිට ලකුණු අඩු වෙන තැන් මොනවද කියන එකත් අපි මේ පාඩම අතර මැදදී කතා කරමු. ඊට කලින් මට ඔයාලා දැන් අපේ මේ දුවල පුතාලා දැන් අපිත් එක්ක එකතු වෙන්නේ ගොඩක් අය 2026 සාමාන්‍ය පෙළ කරන අය වෙන්නේ නැතිනේ. ඒ වගේම මේක 2025 සාමාන්‍ය පෙළ කරන දුවල පුතාලාත් සමහරක් විට මේ හදිස්සිය බලනවත් ඇති. ඒ නිසා මට හිතුණා එයාලට පුංචි දෙයක් කියන්න. දැන් ඔයාලා විභාගෙට ලෑස්ති. දැන් මේ දවස්වල විභාගෙ ලියාගෙන යනවා නේද? එක එක විෂයන් වලට මුහුණ දෙනවා. දැන් සමහරුන්ට හිතිලා ඇති එක එක දේවල්. ඒ කියන්නේ සමහරුන්ට හිතලා ඇති අයියෝ මම පාඩම් කරලා නෑ, දැන් මට මේකට උත්තර ලියා ගන්න බෑ, වැඩක් නෑ, මං හෙට විභාගෙට ගිහිල්ලා වැඩකුත් නෑ කියලා හිතන දුවල පුතාලාත් ඇතිනේ. පුතේ එහෙම කවදාවත් හිතන්න එපා. තමන්ව අව탁සේරු කරගන්න එපා. මුලින්ම තමන් ගැන හොඳ අදි탁සේරුවක් තියාගන්න. අදි탁සේරුවක් කියන්නේ ලොකු ආඩම්බරකමක් එහෙම නෙමෙයි. තමන් ගැන තමන්ට පුළුවන් කියන තැන ඉඳලා ඔයගොල්ලෝ විභාගෙට මුහුණ දෙන්න. ඔයාලට කවදාවත් එතකොට වරදින්නේ නැහැ. අනිත් දේ තමයි ඔයාලා දැන් පාඩම් කරලා නැති වුණත් අවශ්‍ය මූලික කොටස් ටික ඊට කලින් දවසේ බලා ගන්න. ලොකුවට පිටු ගණන් පාඩම් කරන්න යන්න බැහැ තමයි. හැබැයි අවශ්‍ය මූලික කොටස් ටික බලාගෙන යන්න මම හිතනවා ඔයාලා හැමෝටම සාමාන්‍ය පෙළ විභාගයේ හොඳට මුහුණ දෙන්න පුළුවන් වෙයි කියලා. බය වෙන්න එපා. පේපර් එකට ඔයාලා හොඳට ගිහිල්ලා වෙලාවට යන්න. ඊට කලින් දවසේ රෑ වෙනකම් පාඩම් කරන්න ඉන්න එපා. කලින් බලාගන්න. මේ මොහොතේ පාඩම් කරන්න යන්නත් එපා. ඒ වෙලෙට එතකොට අමතක වෙනවනේ. ඒ නිසා ඔයාලා හොඳ සූදානමකින්, තමන්ගේ හිතේ හොඳ දැඩි අදිෂ්ඨානකින් මම මේක කොහොම හරි කරනවා කියන දැඩි අදිෂ්ඨානින් ගිහිල්ලා ඔයාලගේ ප්‍රශ්න පත්‍රයට මුහුණ දෙන්න. දැන් ඔයාලට පාඩම් කරන්න තිබිච්ච කාලේ අවසන් තමයි. ඒ වුණාට ඔයාලට තාමත් හොඳ අදිෂ්ඨානකින් පේපර් එකට මුහුණ දෙන්න පුළුවන්. මම එහෙනම් අපේ YouTube channel එකේම අපි හැමෝම ඔයාලට මේ 2026 සාමාන්‍ය පෙළ විභාගයට මුහුණ දෙන අපේ දුවල පුතාලට අපි සුබ පතනවා. ඔයාලගේ විභාගය තාමත් සාර්ථක ලෙස ඔයගලන්ට උත්තර ලියන්න ලැබෙන්න කියලා, ඔයාලට විභාගයට මුහුණ දෙන්න ලැබෙන්න කියලා අපි අපේ මුළු YouTube channel එකෙන්ම අපේ සියලුම ගුරුවරු ඔයාලට සුබ පතනවා. එහෙනම් පුතේ ඔයාලා හොඳට ගිහිල්ලා විභාගෙ ලියන්න. දැන් අපි 2025 සාමාන්‍ය පෙළ ලියන අක්කලා ඊළට, ඒ කියන්නේ 2026 තමයි ලියන්නේ. යාලට අපි දැන් සුබ පැතුවානේ. වගේම මට හිතෙනවා පාඩමට යන්න කලින් අපේ 2026 සාමාන්‍ය පෙළ ලියන්න ඉන්නේ. ඒ කියන්නේ ඊළඟට විභාගෙට මුහුණ දෙන්න ඉන්න ඔයාලටත් පුංචි දෙයක් කියලා මම පාඩමට යන් කියලා. දැන් ඔයාලට නම් එහෙම බය වෙන්න හේතු නැහැ. දැන් කාලේ ඕන තරම් තියෙනවා. දැන් මේ කාලෙන් ප්‍රයෝජන ගන්න. දැන් අපි කොච්චර කිව්වත් අපි දන්නවනේ නේද? අපිට හිතෙන්නේ පාඩම් කරන්න මේ මොහොතට. අනේ හෙට විභාගේ නම් අද තමයි පාඩම් කරන්න හිතිනේ. එහෙම වෙන්න එපා. දැන් ඉඳලා ලෑස්ති වෙන්න. අපේ channel එකේ තියෙන වීඩියෝස් බලලා ඒවෙන් ඔයගොල්ලෝ දේවල් ඉගෙනගෙන, ඒ වගේම තව තොරතුරු හොයලා ඔයගොල්ලෝ විභාගෙට දැම්ම ඉඳන් ලෑස්ති වෙන්න. එතකොට අන්තිම මොහොතේ ඔයාලට බය වෙන්න හේතුවක් නැහැ. හරිම නිදහස් මනසකින්, නිරවුල් මනසකින් විභාගෙට මුහුණ දෙන්න යන්න පුළුවන්. හරි. එහෙනම් අපි දැන් අපේ පාඩමට යමු.
මම දැන් කිව්වා අපි මුලින්ම පාඩම විදිහට තෝරගත්තේ රාජකාරී ලිපි හා ව්‍යාපාරික ලිපි. මේක 10 වසරේත් අපි ඉගෙන ගත්තා. 11 වසරේ චූටි පාඩමක් විදිහට ඔයාලට දීලා තියෙනවා. මේකේ වැදගත්කම තමයි මොකද හැම අවුරුද්දෙම අනිවාර්යෙන්ම පස්වෙනි ප්‍රශ්නයේ විදිහට දෙකක් එනවනේ. එක්ක ආරාධනා පත්‍රයක් නැත්නම් තව රාජකාරී ලිපියක් ඔය දෙකෙන් එකක් ලියන්න එන්නේ හෝ කියලා. එතකොට අනිවාර්යෙන් ඔයාලට මේ පාඩම වැදගත්. ඒ කියන්නේ අනිවාර්යෙන් මේකෙන් ප්‍රශ්නයක් විභාගෙට එනවම තමයි. ඒ නිසාමයි මම මේක තෝරගත්තේ මුලින්ම. ඒ වගේම ප්‍රායෝගික ලේඛනවල මට හිතෙන විදිහට ලේසි ප්‍රශ්නෙත් මේකම තමයි. එහෙනම් අපි බලමු කොහොමද අපි රාජකාරී ලිපියක් නැත්නම් ව්‍යාපාරික ලිපියක් ලියන්නේ කියලා. ඊට කලින් මම ඔයාලට කියන්න එකට ලකුණු 15ක් හම්බෙනවා. ලකුණු ප්‍රමාණය අපි දැනගෙන ඉන්නේ. අපිට වැදගත් දේ ඒකනේ. ලකුණු 15ක් හම්බෙනවා. මේ ලකුණු 15 ඔයාලා හරියට මේක ලිව්වොත් ගන්න පුළුවන්. දැන් සමහරුන්ට හිතෙන්න පුළුවන් අයියෝ ඔක මොකක්ද? ඔය 15 මට ගන්න පුළුවන් නේ. මට මොකද ලිපියක් ලියා ගන්න බැරි නේද? කියලා එහෙම හිතෙන්න පුළුවන්. හැබැයි ඔයාලත් නොදැන ඔයාලට ලකුණු අහිමි වෙන එක තැනක් තමයි මේ ව්‍යාපාරික ලිපි නැත්නම් රාජකාරී ලිපි කියලා කියන්නේ. දැන් අපි කොච්චර දන්නවා වුණත් දන්න දේ ඇතුළෙත් අපිට අර දන්නවා කියලා හිතද්දි වරදින තැන් තියෙනවනේ. ඒ වගේ තැනක් තියෙනවා මේකෙත්. මම ඒකත් කියන්නම් ඉදිරියට යද්දි. එහෙනම් අපි බලමු මුළු ලකුණු 15ම අපි කොහොම හරි අපි ඒ කරගමු මේකෙදි ව්‍යාපාරික ලිපියක් නැත්නම් රාජකාරී ලිපියක් ලියලා. දැන් මේකේ මාතෘකා දෙකක් තියෙනවනේ. බලන්න. රාජකාරී ලිපි හා ව්‍යාපාරික ලිපි. ඒතර ඔයාලට හිතෙන්න පුළුවන් ව්‍යාපාරික ලිපියක් කියන්නේ එකක්, රාජකාරී ලිපියක් කියන්නේ එකක්. ආකෘති දෙකක් තියෙනවද දන්නේ නේද මේකට? එහෙම කියලා. නෑ. මේකට ආකෘති දෙකක් නෑ. එකම ආකෘතියෙන් තමයි අපි මේ ලිපි වර්ග දෙකම ලියන්නේ. එතකොට රාජකාරී ලිපියක් නැතිනම් ව්‍යාපාරික ලිපියක් ලියනකොට අපිට වැදගත් කරන කරුණු ගොඩක් තියෙනවා. ඇයි අපි රාජකාරී ලිපියක් එහෙමත් නැත්නම් ව්‍යාපාරික ලිපියක් ලියන්නේ? දැන් විභාගයකට විතරමද මේක ඕන වෙන්නේ? නෑ. පුතේ මේක විභාගෙට ඔයාලගේ සාමාන්‍ය පෙළ විභාගයට විතරක් ඕන වෙන විෂයක් නෙමෙයි. මේක ඔයාලගේ මුළු ජීවිත කාලෙටම අත්‍යවශ්‍ය වෙන පාඩමක්. අපිට ජීවිතේ ප්‍රායෝගිකව ජීවත් වෙන්න ගියාම මූණ දෙන්න වෙන එක තැනක්, එක අවස්ථාවක. ඒ අවස්ථාවලට අපිට මේ රාජකාරී ලිපි කියන පාඩම අවශ්‍ය වෙනවා. ඒ තමයි අපිට සමහරක් අවස්ථාවල ලොකු වෙලා ඔයාලා විශ්වවිද්‍යාලයට ගිහිල්ලා එහෙම නැත්නම් රැකියාවකට ගිහිල්ලා ඔයාලට සිද්ධ වෙනවා මේ රැකියා ස්ථානේ මොකක් හරි ලිපියක් ලියලා යවන්න. ඔයාලට පුළුවන් ද එතකොට මේක නොදැන ගියා නම් බැහැනේ නේද? දැන් ඔයාලට තවත් දෙයක් හිතෙන්න පුළුවන් නේ. මෙච්චර මේ ලංකාව දියුණුයි, මෙච්චර ලෝකෙ දියුණුයි, ටෙක්නොලොජි එක තියෙනවා නැත්නම් තාක්ෂණය තියෙනවා. ඇයි අපි ව්‍යාපාරික ලිපි රාජකාරී ලිපි ලියන්න ඉගෙන ගන්නෙ? මොකටද? ඒව ඇත්තටම අපි ලිපි ලියන්න අවශ්‍යයිද? නේද? එහෙමත් හිතෙන්න පුළුවන්. හැබැයි අදටත් අපිට ලිපි ලියන්න වෙන තැන් තියෙනවා. රාජකාරී ලිපි ලියලා ඉදිරිපත් කරන්න වෙන තැන් තියෙනවා. ඒ කොයි වගේ තැන්ද කියලා අපි ඉස්සරහට කතා කරමු. ඊට කලින් ඔයාලා දැනගන්න ඕනි ඔයාලට කවදා හරි ජීවිතේ මෙන්න මේ කියන රාජකාරී ලිපියක් ලියන්න වෙන අවස්ථාවක් එන්න පුළුවන්. එහෙනම් ඒකත් ඔළුවේ තියාගෙන විභාගෙටත් අදාළත් නිසා අපි මේ පාඩම කරගෙන යමු. දැන් මම කියවනේ කොහෙදද මේක ලියන්න වෙන තැන් කියලා අපි බලමු කියලා ඉස්සරහට. ඒක තමයි මම මේ කියන්න යන්නේ ඊළඟට. කොහෙදද ඇත්තටම රාජකාරී ලිපියක් අපිට අවශ්‍ය වෙන්නේ? කොතනදද? කොයි වගේ අවස්ථාවක ලියන්න යද්දිද කියන එක තමයි දැන් බලන්න යන්නේ. එකක් තමයි අපිට මොකක් හරි රාජකාරී අවශ්‍යතාවක් ඉටු කරගන්න ඕන වුණොත් අන්න ඒ වගේ අවස්ථාවලත් රාජකාරී ලිපියක් ලියන්න වෙනවා. රාජකාරී අවශ්‍යතාව කියලා කියන්නේ මොකක්ද සාමාන්‍යයෙන්? දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මොකක්ද මේ කියන රාජකාරී අවශ්‍යතාව? දැන් මොකක් හරි රජයේ ආයතනයකට අපිට අපේ ගමේ එහෙමත් නැත්නම් අපේ නිවසේ දෙයක් කරගන්න යන්න සිද්ධ වෙනවා. ඊට කලින් ඒගොල්ලන්ට අපිට ලිපියක් ලියන් ගිහිල්ලා ඒක ඉදිරිපත් කරන්න වෙනවා. මොකද ඔයාලා දන්නවා ඇති දැන් රාජ්‍ය ආයතනවල නිලධාරීන් අපිට එහෙම හිතුණු වෙලාවට ගිහිල්ලා හම්බෙන්න බෑ. අපේ ගැටලුව අපි ඉදිරිපත් කරන්න ඕන ලිපියක් හරහා. එහෙනම් ඒ වගේ අවශ්‍යතාවක ඔයාගේ නිවසේ මොකක් හරි රාජකාරීමේ අවශ්‍යතාවක් රාජ්‍ය ආයතනයකින් ඉෂ්ට කරගන්න තියෙනවා නම් නැත්නම් වෙනත් ආයතනයකින් ඉෂ්ට කරගන්න තියෙනවා නම් සමහරක් වෙලාවට රාජකාරී ලිපියක් ලියන්න සිද්ධ වෙනවා. අනිත් කාරණේ තමයි රාජකාරී කටයුත්තක් ගැන ඔයා යවනවා ලිපියක්. හැබැයි ඒකට ඔයාට උත්තර ආවේ නැහැ.
දැන් ඔයාට පුළුවන් ද ඔයාගේ යාළුවෙක්ට කෝල් කරනවා වගේ අරගෙන අහන්න කොහොමද මේ ඇයි මගේ මේ වැඩේ කෙරුන්නේ නැත්තේ කියලා. එහෙම අහන්න බැහැනේ නේද? ඒ ෆෝන් ඒ දුරකථන අංක වලට අපිට එහෙම කෙලින් කතා කරලා විස්තර දැනගන්න ටිකක් අපහසුයි. මොකද යාළුවා ලොකු රාජකාරීවල විශාල වැඩ කොටසක් කරනවා මහන්සි වෙනවා. කට්ටිය එතකොට ෆෝන් වලට පිළිතුරු දෙනවා අඩුයි. දුරකථනයෙන් පිළිතුරු ලබා දෙනවා අඩුයි. එහෙනම් ඔයාලට නැවත මතක් කිරීමේ ලිපියක් යවන්න වෙන අවස්ථා තියෙනවා නේද? ඒකට පිළිතුරු ඉල්ලලා යවන්න වෙන අවස්ථා තියෙනවා ආයෙමත් මතක් කරලා ලිපියක්. ඒ වගේ අවස්ථාවකත් අපිට රාජකාරී ලිපියක් ලියන්න සිද්ධ වෙනවා. එහෙම නැත්නම් ඔයා ගිහිල්ලා ඒක ඒ ගැටලුව ඒ කෙනාට කියලා ඇවිල්ලා හැබැයි ඒක ඉෂ්ට වෙලා නැහැ. එහෙනම් ඔයාට මතක් කරලා ලියුමක් ලියලා යවන්න පුළුවන්. රාජකාරී ලිපියක් විදියට ලියලා යවන්න පුළුවන්. තවත් දෙයක් තමයි අපිට එවනවා මොකක් හරි ලිපියක් අපි ඉදිරිපත් කරපු ගැටලුවකට. ඒකට අපිට පිළිතුරක් යවන්න සිද්ධ වෙලා තියෙනවා. රාජකාරී මේ විදියට. එතකොට එතනදිත් අපිට ලියන්න වෙන්නේ රාජකාරී ලිපියක් තමයි. ඊළඟදී සමහර වෙලාවට ඔයාලා මොකක් හරි රාජකාරියක නිරත වෙලා ඉන්න තැනක් තියෙනවනේ. දැන් ඔයාලගේ ආයතනයක ඔයාලා කරන රාජකාරියට අදාළව ඔයාලට සිද්ධ වෙනවා රාජකාරී ලිපියක් ලියන්න. අන්න ඒ වගේ අවස්ථාවකත් රාජකාරී ලිපි කියන එක වැදගත්. දැන් ඔයාලට තේරෙනවා ඇති ජීවිතේ ඉදිරියට වැදගත් වෙන පාඩමක් තමයි මේ රාජකාරී ලිපි හා ව්‍යාපාරික ලිපි කියලා කියන්නේ. විභාගෙට විතරක්ම නෙමෙයි කියන එක. මම ඔයාලට කිව්වා රාජකාරී ලිපියක් ලියන්න හේතු, ව්‍යාපාරික ලිපියක් ලියන්න හේතු මොකක්ද? අපිට මොන වගේ අවස්ථාවලද ඒක අවශ්‍ය වෙන්නේ? මොකකටද අපි රාජකාරී ලිපියක් ලියන්නේ කියන එක මම ඔයාලට දැන් පැහැදිලි කරා. එහෙනම් දැන් අපි බලමු නේද රාජකාරී ලිපියක් කොහොමද ලියන්නේ කියලා. ඊට කලින් මම ඔයාලට එදා ඉස්සෙල්ලා මතක් කළා වගේම ආයෙ මතක් කරනවා. පස්වෙනි ප්‍රශ්නයේ විදියට මේක එන්නේ දෙවෙනි පේපර් එකේ අපිට සාමාන්‍ය පෙළ විභාගයේ සිංහල භාෂාව හා සාහිත්‍ය ප්‍රශ්න පත්‍රයේ. ඒතර ලකුණු 15ක් ලැබෙනවා. හැබැයි මේ ලකුණු 15 ලැබෙන්නේ මම මේ කියන විදියට මේක ලිව්වොත් විතරයි. එහෙම නැත්නම් එකින් එකට ලකුණු අඩු වෙන්න පුළුවන්. එක ලකුණක් අඩු වෙනවා කියන්නේ අපේ සාමාර්ථය වෙනස් වෙන්න හේතුවක් වෙන්න පුළුවන්. ඒ කියන්නේ සාමාන්‍ය පෙළ විභාගයේ පේපර් එක කියන්නේ නැත්නම් ප්‍රශ්න පත්‍රය කියන්නේ ලකුණක් පවා වැදගත් වෙන විෂයක්. වැදගත් වෙන පේපර් එකක්. හැම එකම එහෙමයි. සිංහල විතරක්ම නෙමෙයි. එහෙනම් අපි බලමුකෝ කොහොමද රාජකාරී ලිපියක් නැත්නම් ව්‍යාපාරික ලිපියක් ලියන්නේ. මොකක්ද මේකට තියෙන ආකෘතිය කියන එක. එතකොට දැන් ඔයාලට මම ඒකත් පැහැදිලි කරන්නම්කෝ. ආකෘතියක් කියලා කියන්නේ අපි ලියන විදිය. ස්ට්‍රක්චර් එක කියලා කියන්නේ නේද? සැකැස්ම. නේ? එතකොට සැලැස්මක් තියෙන්න ඕනි, සැකැස්මක් තියෙන්න ඕනි. එහෙම නැතුව අපිට ඕන විදිහට යාළුවන්ට අපි ලියන්නේ ඒ විදිහට ලිපි ලියන්න බෑ. ඒ පෞද්ගලික ලිපි. පෞද්ගලික ලිපියක් අපිට ඕන විදිහකට මල් ඇඳලා නැත්නම් චිත්‍ර ඇඳලා ඕන විදිහකට යවන්න පුළුවන්. හැබැයි රාජකාරී ලිපි, ව්‍යාපාරික ලිපි එහෙම ලියන්න බෑ. දීලා තියෙන ආකෘතියට අනුව ලියන්න ඕනි. එතකොට මම කලිනුත් කිව්වා රාජකාරී ලිපියකට ඒ වගේම ව්‍යාපාරික ලිපියකට කියන මේ දෙකටම තියෙන එක ආකෘතියක් විතරයි. මීට කලින් විවිධ ආකෘති අපි මේ වගේ දෙකදී භාවිතා කරා රාජකාරී ලිපි ලියද්දී. දැන් එක ප්‍රධාන ආකෘතියක් තියෙනවා. එතකොට මේකේ වැදගත්ම දේ තමයි ඔයාලා ලියන්න ඕනි මේ ලිපිය ලියනකොට ලියන්න ඕනි වම් පැත්තෙන්. ඔයාලගේ අතේ වම් පැත්තෙන් තමයි ඔයාලා ලිපිය ලියන්න ඕනේ. කිසිම දෙයක් දකුණු අත පැත්තේ ලියවෙන්නේ නැහැ. ලියන සියලුම දේවල් ලියන්නේ ලිපියේ වම් පැත්තෙන්. ඒක හොඳට මතක තියාගන්න. එහෙනම් අපි මුලින්ම බලමුකෝ කොතනින්ද මේක පටන් ගන්න කියලා. මුලින්ම යවන්නගේ තනතුර ලිපිනය දිනය ඕන. හරිද? ඉස්සෙල්ලාම අපි කතා කරමු යවන්නගේ තනතුර කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ ලියන්නේ ඔයානේ ඔයාගේ තනතුර. දැන් පොඩි දෙයක් තියෙනවා. දැන් ඔයාලට හිතෙන්න පුළුවන් මම ශිෂ්‍යයෙක් නේ. මට මොකද්ද තියෙන තනතුර? නේද? මට හිතෙන අය ඉන්න පුළුවන් නේද? පුතේ ඔයාලගේ තනතුර කිව්වට මෙතනදී ඔයාලට ලියන්න සිද්ධ වෙන්නේ ඔයාලගේ විභාගෙට එන ප්‍රශ්නේ. එතකොට මුලින්ම ප්‍රශ්නේ හොඳට කියවන්න. ඒකේ තියෙනවා කවුරු විදියටද ඔයා ඒක ලියන්න ඕනි කියන එක. අන්නේ තනතුර තමයි මෙතනට ඇතුළත් කරන්න ඕනි. ඊළඟට ලිපිනය දාන්න ඕනි. ඒ කියන්නේ ඔයාගේ ලිපිනය, ඒ තනතුරට අදාළ ඔයාගේ ලිපිනය. ඊළඟට ඔයාලා මේ ලියුම ලියන දිනය දාන්න ඕන. මෙන්න මේ කියන තුන හරිම වැදගත්. මේක මතක් කරලා මේ විදිහටම ලියන්න ඕනේ. මේක එකක් හරි අඩු නම් ඔයාලට ලකුණු අඩු වෙනවා. දිනය අමතක වුණොත් ඒත් එහෙමයි ලකුණු අඩු වෙනවා. ඊළඟට
රූලක් විතර ඇරලා ඔයාලා ලියන්න ඕන. රූලක් දෙකක් ඇරලා ලියන්න ඕන. ලබන්නාගේ තනතුර. ඒ කියන්නේ ඔයාලා කාටද මේක ලියන්නේ කියන එක. ඔයාලා කාටද මේ ලියුම ලියන්නේ? මේ ලිපිය ඉදිරිපත් කරන්නේ? කොයි හරි ආයතනයක සභාපතිටද, ලේකම්ටද, කාටද කියන එක. එයාගේ තනතුර. සභාපති නම් සභාපති. ලේකම් නම් ලේකම්. එහෙම එයාගේ තනතුර දාන්න ඕනේ. නම ආදාළ නැහැ. නම දාන්න අවශ්‍ය නැහැ. ඊළඟට එතන ලිපිනය. ඒ රාජකාරී ස්ථානයේ ලිපිනය දාන්න ඕනේ. එතකොට මේ දෙකත් ඊටාම වැදගත්. ඊළඟට ආයිමත් රූලක් වගේ ඇරලා ආමන්ත්‍රණයක් දාන්න ඕන. ඒ කියන්නේ සභාපතිතුමනි නැත්නම් ලේකම්තුමනි නේද කාටද මෙතන ලියන්නේ? ඒ තනතුර තියෙන එකට අදාළ ආමන්ත්‍රණයක් දාන්න ගරු සභාපතිතුමනි. හරි නැත්නම් ලේකම්තුමනි හරි හොඳ ලස්සන ආමන්ත්‍රණයක් දාන්න. ආමන්ත්‍රණය ගැලපෙන්න ඕන මේ තනතුරත් එක්ක. මොකද එයාටනේ ඔයා ලියන්නේ. ඒතකොට යාව තමයි ඔයා අමතන්නේ. ඊළඟට තමයි වැදගත්ම දේ. මොකක්ද? මාතෘකාව. නේද? මාතෘකාව තමයි වැදගත්ම දේ. මාතෘකාව ලියනකොට දේවල් කීපයක් දැනගන්න ඕනේ. ඒ තමයි එකක් මාතෘකාව දිග වෙන්න බෑ. ලොකු මාතෘකා ලියන්න බෑ. ඒ කියන්නේ රූල් 3ක් 4ක් යන මාතෘකා ලියන්න එපා. ඒ වගේම ලියන මාතෘකාවේ ඔයාලගේ ගැටලුව සඳහන් වෙන්න ඕනි. මොකක් සඳහාද ඔයා මේක ලියන්නේ කියන එක මාතෘකාව ඇතුළත් වෙන්න ඕනේ. ඒකට එක හේතුවක් තමයි සමහර ආයතනවල ඔය නිලධාරීන්ට මේ මුළු ලිපියම කියවන්න සමහරක් වෙලාවට අවස්ථාවක් ලැබෙන්නේ නැහැ. එතකොට එයාලට වෙලාවක් ලැබෙන්නේ නැහැ කියලා හිතමුකෝ. එතකොට එයාලා ගැටලුව හොයාගන්නේ ලියුමේ සඳහන් වෙන ඔයාලගේ මෙන්න මේ මාතෘකාවේ. ඒතර මාතෘකාවේ ඔයාලා ගැටලුව ලියලා තියෙනවා නම් ඔයාලට ඒකට පිළිතුර ලැබෙන වේගයත් වැඩි වෙනවා. ඉක්මනින් එතකොට පිළිතුරකුත් ලැබෙනවා. ලිපිය කියවන්න යාලට අවශ්‍ය වෙන්නේ නැති නිසා. හරිද? එතකොට පේපර් එකේදීත් මේක හොඳට මතක තියාගන්න. ඒකට ලකුණු ලැබෙනකොට ඒ ලකුණු දෙන්නේ ඒව බලලා මාතෘකාවේ සඳහන් වෙන්න ඕනි. ඔයාලා මේකේ සඳහන් කරන ගැටලුව තමයි කෙටියෙන්. ඊළඟට මාතෘකාවට අනිවාර්යයෙන් යටින් ඉරක් අඳින්න ඒවා පිළිවෙල. ඒ කියන්නේ දැන් අපි ලියුමක බලනවා පිළිවෙලත්. ඔයා කොයිතරම් පිළිවෙලට මෙන්න මේ ලිපිය ලියලා තියනවාද කියන එක. ඒක ආයතනයක් වුණත් බලනවනේ. ඒකෙන් තමයි ඔයා කවුද කියලා ඒගොල්ලෝ තේරුම් ගන්නෙ. ඒ නිසා අනිවාර්යයෙන් මාතෘකාව යටින් ඉරක් අඳින්න. ඊළඟ වැදගත්ම දේ. දැන් ඔන්න ඔයා ලිපිය ලියන්නයි ලෑස්ති වෙන්නේ. දැන් ලිපිය ලියනකොට ලිපිය අනිවාර්යයෙන්ම ඡේද 3කට එහා ලියන්න යන්න එපා. එක්කෝ ඡේද 2ක් නැත්නම් ඡේද 3ක් විදියට. يعني කෙටියෙන් එක තනි වාක්‍යයකින් ලිපියක් ලියන්නත් අපිට බෑ රාජකාරී ලිපියක්. ඒ නිසා හොඳට මතක තියාගන්න අඩුම ඡේද 2ක් තියෙන්න ඕනේ, වැඩිම ඡේද 3ක්වත් තියෙන්න ඕනේ. 3කට වඩා ලියන්න යන්න එපා. ගොඩාක් පිටු ගණන් ලිව්වා කියලා ඒගොල්ලෝ ඒවා කියවන්නේ නැහැ. ඒකට විභාගෙදි එතකොට යන කාලෙත් අපරාධයක් වෙනවා පුතේ. ඔයාලා එහෙම පිටු ගණන් ලිපිය ලියන්න ගියොත් මොකද ඔයාලට ලැබෙන කාලය හරිම සීමිතයි. ඒක හරිම පිළිවෙලට ඔයාලා ඒක භාවිතා කරන්න ඕනේ. කාල කළමනාකරණය විභාගෙදි අනිවාර්යයෙන්ම ඔයාලට තියෙන්න ඕනි. ලිපියට කාලය කළමනාකරණය කරගන්න ඔයාලට දක්ෂතාවක් තියෙන්න ඕන. ඒ නිසා මේකට පිටු ගණන් ලියන්න අවශ්‍ය නැහැ. අඩුම ඡේද 3ක්වත් ලියන්න. 2ක් 3ක් වගේ ලියන්නේ ඇති. එතකොට මේකෙදී ඔයාලගේ ගැටලුව හරිම පිළිවෙලට මේක සඳහන් කරන්න ඕන. දැන් මම එක දෙයක් කිව්වනේ. හරි ලේසි මේ ලිපි ලියන එක කියලා නේද? දැන් ඔයාලට මම කිව්වා මේක ඇත්තටම මේක ඉගෙන ගන්නත් ඕනේද කියලා ඔයාලට දැන් හිතෙයි කියලා. හැබැයි මම තව දෙයක් කිව්වා. ලකුණු අඩු වෙන තැන තියෙනවා මම කියන්නම් කියලා ඔයාලට කිව්වේ. ඒක ලකුණු අඩු වෙන තැන තමයි මම මෙතනදී මතක් කරේ. මේකෙන් එකක් හෝ අමතක වුණොත් ඔයාලට ලියන්න ලේසියිනේ කියලා හිතලා එතනදිත් ලකුණු අඩු වෙනවා. අනිත් වැදගත්ම තැන මෙන්න මෙතන. ඒ කියන්නේ ඔයාලගේ මෙන්න මේ ඡේදෙදී ඔයාලගේ උක්ත ආඛ්‍යාත සම්බන්ධ විරාම ලකුණු කියන දේවල් බලනවා. ඒවත් බලලා තමයි මේකේ ලකුණු ලැබෙන්නේ. මම ලකුණු ලැබෙන පිළිවෙලත් ඊළඟට කියන්නම්. එතකොට ඔයාලට තේරෙයි. එතකොට උක්ත ආඛ්‍යාත සම්බන්ධය ඔයාලගේ හරියටම තියෙන්න ඕනි. ඒ වගේම විරාම ලක්ෂණ හරියටම තියෙන්න ඕන. විස්තරේ නිවැරදිභාවයකුත් තියෙන්න ඕන. ඒ කියන්නේ එකම දේ තනින් තන ලියන්න යන්නත් එපා. හරි. ඒතර ව්‍යාකරණ ගැන සැලකිලිමත් වෙන්න මෙතන ලියුම ලියනකොට. ඊළඟට දැන් ඔයාලා ලිපිය ලියලා ඉවරයි. නේද? ස්තුතිය. ඒතකොට ස්තුතියි කියන එක මෙහි නෙමෙයි සඳහන් කරන්නේ. මෙතන මම කොහොම පැත්තේ සියලු දේ ලියවෙන්නේ කියලා. ස්තුතියි කියලා ඔයාලා මෙතන සඳහන් කරන්න.
ඊළඟට ඔයාගේ අස්සන. ඒ කියන්නේ ඔය යවන කෙනාගේ අස්සන මෙතන සඳහන් වෙන්න ඕන. ඊළඟට ඔයාගේ නම, ඒ කියන්නේ යවන්නගේ නම සඳහන් වෙන්න ඕන. යවන්නගේ තනතුර සඳහන් වෙන්න ඕන. ඔන්න ඔය කියන ටික තමයි ලිපියට එන්නේ. හරිම ලේසි. හැබැයි හරීම පරිස්සමින් සිහියෙන් ලියන්න ඕන දෙයක් තමයි ලිපියක් කියන්නේ. රාජකාරී ලිපියක් කියන්නේ. ලකුණු අඩු වෙන්න තියෙන තැනුත් තියෙනවා කියන එක දැන් ඔයාලා දන්නවා. දැන් අපි බලමු කොහොමද මේකට ලකුණු ලැබෙන්නේ කියලා නේද? ඒකනේ අපිට වැදගත්ම දේ නේ. ලකුණු 15ක් කොහොමද එන්නේ කියන එක. දැන් ඔයාලා මේ උඩ ලියන මෙන්න මේ තුන තියෙන්නේ. ඔයාගේ තනතුර, ලිපිනය, දිනය කියන තුන. මෙන්න මේ තුනට ඔයාලට ලැබෙනවා ලකුණු 1ක්. බලන්න 3ක් ලිව්වට අපිට ලැබෙන්නේ කීයද කියලා ලකුණු 1යි. ඊළඟ හැබැයි මේ ලකුණු 1 ලැබෙන්නේ මේ තුනම හරියට ලියලා තියෙනවා නම් විතරයි. එකක් හෝ අඩු නම් ඔයාලට ලකුණු භාගයක් වගේ තමයි හම්බ වෙන්නේ. ඊළඟට ඔයාලට මෙන්න මේ දෙකටත් ලබන්නගේ ලිපිනය හා තනතුර කියන දෙකටත් නැත්නම් තනතුර හා ලිපිනය කියන දෙකටත් එක ලකුණක් හම්බ වෙනවා. දැන් ඔයාලා මේ පේපර් එකේ ලකුණු 15න් ලකුණු 2ක් හිමි කරගෙන ඉවරයි මේ දෙක ලියලා තිබ්බොත්. ඊළඟට ආමන්ත්‍රණයටත් ඔයාලට එක ලකුණක් හම්බ වෙනවා. මේකටත් එක ලකුණක් හම්බ වෙනවා. දැන් මෙතන ලකුණු 3යි. ඊළඟට මාතෘකාවටත් ඔයාලට එක ලකුණක් හම්බ වෙනවා. ඒත් නිවැරදිව ලියලා තිබුණොත් විතරයි එකටත් ලැබෙන්නේ එක ලකුණක්. ඔන්න ඊළඟට වැදගත්ම දේ. මේ ඡේද තුනට නැත්නම් ඡේද දෙකට ලකුණු කීයක් හම්බ වෙනවද? මේකට ඔයාලට ලකුණු 7ක් හම්බ වෙනවා. මේකට ලකුණු 7ක් හම්බ වෙනවා. ඒ කියන්නේ වැඩිම ලකුණු හම්බ වෙන්නේ ඔයාලා ලියන විස්තරයට. නේද? එතන ඔයාලට ලකුණු 7ක් හම්බ වෙනවා. මේ ලකුණු 7ම හිමි කර ගන්නවා කියන අදිෂ්ඨානය අද වෙන දැන් මේ මොහොතේ ඇති කර ගන්න ඔයාලගේ හිතේ. ඊළඟට තව ලකුණු 3ක් හම්බ වෙනවා. ඒ මොකටද? ඒ තමයි ව්‍යාකරණවල නිවැරදි බවට. බලන්න. ඒකට ව්‍යාකරණවල නිවැරදි බව නැත්නම් ඒ ලකුණු 3 ලැබෙන්නේ නැහැ නේද? ඒ ලකුණු 3 ඔයාලට හම්බෙන්නේ ව්‍යාකරණවල නිවැරදි බවට. ඒ කියන්නේ මේකටම තමයි. මේ 7ට අමතරව තමයි මේ ලකුණු 3 ලැබෙන්නේ. ඊළඟට ස්තුතිය, යවන්නගේ අස්සන, නම, තනතුර කියන මෙන්න මේ ටිකට මේ ඔක්කොටම ලකුණු 1ක් හම්බ වෙනවා. දැන් බලන්න. ලකුණු 15 හරි නේද? මෙතන 7යි. ඒකට හම්බෙන මේ ලකුණු 3 ව්‍යාකරණ වලට. එතකොට එතනම ලකුණු කීයක් හම්බ වෙනවද? 10ක් හම්බ වෙනවා. ඊළඟට එක ලකුණක් හම්බ වෙනවා තනතුර හා ලිපිනයට ලකුණු 11යි. ලබන්නගේ තනතුර හා ලිපිනයට ලකුණක් හම්බ වෙනවා 12යි. ආමන්ත්‍රණයට ලකුණක් හම්බ වෙනවා 13යි. මාතෘකාවට ලකුණක් හම්බ වෙනවා 14යි. යට ස්තුතිය, ඔයාගේ අත්සන, නම, තනතුරට හම්බ වෙනවා ලකුණක් 15යි. ඒතර මේ ලකුණු 15 හිමි කරගන්න ඔයාලට ගන්න අමාරුම වෙන ලකුණු ටික තමයි මෙන්න මේ 7. එහෙමත් නැත්නම් ඔයාලගේ ඡේදේ ඔයාලා ලියන විස්තරයට හම්බ වෙන මේ ලකුණු 7, ඒ වගේම මේ ඒකේ ව්‍යාකරණ වල නිවැරදි බවට හම්බ වෙන ලකුණු 3. මෙන්න මේ ලකුණු 10 හිමි කරගන්න ඔයාලට පුළුවන් නම් මේ දේවල් වල ලකුණු වලට නිකන්ම හිමි කරගන්න පුළුවන් සිහි කල්පනාව ඇතුව මේ ටික ලිව්වොත් නේද? දැන් මම ඔයාලට ආකෘතිය ගැන කිව්වා. කොහොමද ලිපියක් ලියන්නේ කියන එක ගැන කිව්වා. දැන් මම ආයි එක් ඔයාලට පොඩ්ඩක් මතක් කරන්නම්. ලිපිය ලියන්න ඕනේ පුතේ. ඔයාලගේ වම් අත පැත්තෙන් හැමදේම මුලින්ම යවන්නගේ තනතුර, ලිපිනය, දිනය දාන්න ඕනි. ඊළඟට ලබන්නගේ තනතුර, ලිපිනය දාන්න ඕන. ඊළඟට ආමන්ත්‍රණයක් ඔයාලා දාන්න ඕන. ඊළඟට මාතෘකාව වැදගත්ම දේ. කෙටියෙන් මාතෘකාව දාන්න, ගැටලුව ඒකේ සඳහන් වෙන්න ඕන. ඊළඟට ඔයාලගේ විස්තරය ඇතුළත් කරන්න. ඊළඟට ස්තුතියි කියලා දාලා යවන්නගේ අක්ෂර, නම, තනතුර ඇතුළත් කරන්න. දැන් මට ඔයාලට හැම ලිපියක්ම ලියලා පෙන්නන්න බැහැනේ. ඒ නිසා මම තෝරගත්තා 2024 සාමාන්‍ය පෙළ විභාගයේ. මොකද 25 තාම අපේ අක්කලා අයියලා ලියලා නැහැනේ. එතකොට 24 සාමාන්‍ය පෙළ විභාගයේ ආපු පස්වෙනි ප්‍රශ්නයේ විදියට ආපු ගැටලුවට අනුව මම ඔයාලට ලිපියක් ලිව්වා. මම ඒ ලිපිය මේ වීඩියෝ එකේ දැන් ඉදිරිපත් කරන්නම් මෙතනින් පස්සේ.
ඒ ලිපිය බලන්න, ඒ ලිපිය බලලා ඒ වගේ ඔයගොල්ලෝ ලිපි ලියන්න හුරු වෙන්න. කොහොමද? ඔයාලට ලිපිය ලියන්න පුරුදු වෙන්නේ පුතේ. ඔයගොල්ලෝ ඒක පුරුදු වුණොත් තමයි දිගින් දිගටම ලිපි ලියලා පුරුදු වුණොත් ඔයාලට ලිපිය ලියන එක ඒ තරම් අමාරු වෙන්නේ නැහැ. අපි බලමුකෝ 2024 ප්‍රශ්න පත්‍රයේ ලිපිය ලියන්න ආපු ගැටලුව මොකක්ද කියන එක මම ඔයාලට දැන් කියනවා. ඒකේ ඇවිල්ලා තියෙනවා. ඒකේ කියලා තියෙනවා මෙන්න මෙහෙම. පනාතැන්න හා බෝදාගම නගර යා කරමින් ගඟ හරහා ඉදිකර ඇති මගේ පාලම අබලන් තත්වයක පැවතීම. දැන් ඔන්න එක ගැටලුවක් එතන තියෙනවා. ඒ නගර දෙක යා කරමින් ගඟ හරහා ඉදිකරලා තියෙන පාලම අබලන් වෙලා තියෙනවා. එතකොට ඊළඟට තියෙනවා දැනට පාරු සේවයක් ආරම්භ කර ඇතත් එදිනෙදා විවිධ අවශ්‍යතා සම්පූර්ණ කර ගැනීමට නගරයට යන්නන් සඳහා එය ප්‍රමාණවත් නොවීම. ඒ කියන්නේ පාරු සේවයක් තියෙනවා. හැබැයි ඒක ඒ නගරයට යන අයට ඒ අවශ්‍යතාවල් ඉෂ්ට කරගන්න ඒ පාරුව මදි. ඒ පාරු සේවය මදි. ඊළඟට ගමේ සිට නගරය දක්වා ඇති කිලෝමීටර් 3ක් පමණ වූ මහා මාර්ගයද අබලන් වී ඇති බැවින් බස් රථයක් ධාවනය නොවීම. දැන් ඔන්න තවත් ප්‍රශ්නයක්. මොකක්ද? එයාලගේ ගමේ ඉඳලා නගරයට කිලෝමීටර් 3ක් දුරට යන්න වෙනවා. ඒකට පාරක් තිබ්බත් ඒක අබලන් තත්වයක. ඒ නිසා බස් එකක් යන්නේ නැහැ. මේ ඉහත කරුණු යටතේ මගීන්ට අත්විඳීමට සිදුව ඇති දුෂ්කරතා විස්තර කරමින් පාලම කඩිනමින් පිළිසකර දෙන ලෙස ඉල්ලා නගර සභාවේ නගරාධිපති වෙත යැවීම සඳහා සුදුසු රාජකාරී ලිපියක් ලියන්න කියලා තමයි මේක කියන්නේ. ඊට පස්සේ වරහන් ඇතුලේ දාලා තියෙනවා ඔබ පනාතැන්න ග්‍රාමෝදය සමිතියේ ලේකම් අරුණ ජයමහයයි සිතන්න. දැන් ඔයා අරුණ ජයමහ විදියට තමයි මේ ප්‍රශ්නෙට උත්තරේ ලියන්න ඕනේ. ඒතර මෙතනට එන්නේ යවන්නගේ තනතුර මොකක්ද? ඔයා ලේකම් ග්‍රාමෝදය සමිතිය පනාතැන්න තමයි ලිපිනේ එන්න ඕනේ නේද? ඊළඟට ඔයා ලියන දිනය. ඊළඟට කාටද මේක ලියන්නේ? ලබන්නගේ තනතුරනේ මෙතනට දාන්න ඕනේ. කාටද මේක ලියන්න කියලා තියෙන්නේ? නගර සභාවේ නගරාධිපතිට. එහෙනම් නගරාධිපති ලිපිනේ. නගර සභාව පනාතැන්න නේද? ඊළඟට ආමන්ත්‍රණය ගරු නගරාධිපතිතුමනි. ඔන්න මාතෘකාව. මාතෘකාවට මොකක්ද අපිට ලියන්න පුළුවන්? මෙන්න මේ ගැටලුව ලියන්න පුළුවන් නේද? මොකක්ද? පනාතැන්න සහ බෝදාගම නගර යා කරමින් ඇති ගඟ හරහා ඉදිකර ඇති පාලම පිළිසකර කර ගැනීම සඳහා. සරලයි. එතකොට යාට ප්‍රශ්නේ මොකක්ද කියන එක තේරෙනවා. ඊළඟට ඔයාලට මෙතන විස්තරය ලියන්න පුළුවන්. ඊළඟට ස්තුතියි යවන්නගේ අත්සන. ඒ කියනවා අරුණ කියන අත්සන තමයි මෙතන දාන්න ඕනේ. ඔයාගේ පෞද්ගලික අත්සන නෙමෙයි. ඊළඟට යවන්නගේ නම අරුණ ජයමහා. එයාගේ තනතුර මොකද්ද? ලේකම් ග්‍රාමෝදය සමිතිය කියන එක ලියන්න. හරි. මම ලියපු ලිපියක් තියෙනවා. මම ඒක ඔයාලට දැන් ඉදිරිපත් කරන්නම්. ඒකත් හොඳට බලන්න. ඒ බලලා ඔයාලා තව ලිපි ලියලා හුරු වෙන්න. මට හැම ලිපියක්ම ලියන්න පුළුවන් නම් මම ඉදිරිපත් කරනවා ලියලා. හැබැයි පුතේ මම ලියන ලිපිය නෙමෙයි ඔයාලා හිතරයි ලිපිය ලියන්න ඕනි. මම ඔයාලට පොඩි මග පෙන්වීමක් කරා ලිපිය ලියන්න. මේ ලිපියත් උදාහරණයක් විදිහට අරගෙන බලලා ඔයාලා ලිපි ලියලා හුරු වෙන්න. හරි. දැන් අපි අද දවසේ රාජකාරී ලිපි හා ව්‍යාපාරික ලිපි කියන පාඩම කරලා අවසන් කරා. මම හිතනවා ඔයාලට පාඩමේ ගැටලු තැන් නැති ඇති කියලා. හැබැයි මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් තවත් දැනගන්න මොන හරි දෙයක් තියෙනවා නම් අපිට කමෙන්ට් එකක් දාන්න. මම ඔයාලට ඊළඟ පාඩම කරන්න කලින් මේ ගැටලුවට පිළිතුරු සපයන්නම් ලබා දෙන්නම්. එහෙනම් දැන් අපිට තව පාඩම් ගොඩක් තියෙනවනේ. මම ඊළඟ වීඩියෝ එකෙන් මගේ ඔයාලට තවත් අලුත් පාඩමක් අරගෙන එන්නම්. ඊට කලින් තව පුංචි මතක් කිරීමක් තියෙනවා ඔයාලට කරන්න. අපේ මේ Brain Bridge Academy එකේ වීඩියෝ දාන්නේ මම විතරක් නෙමෙයි, සිංහල විෂය විතරක් නෙමෙයි. ඔයාලට Brain Bridge Academy එකේ YouTube channel එකත් එක්ක එකතු වුණොත් ඔයාලට පුළුවන් එකතු වෙලා ඉන්නවනේ ඔයාලා දැන් දැනටමත්. එතකොට ඔයාලට පුළුවන් තව විෂයන් ගණනාවක් ඉගෙන ගන්න. ඉංග්‍රීසි, ගණිතය, විද්‍යාව, ඒ වගේම ICT, තොරතුරු හා තාක්ෂණ වේදය, ඊළඟට ඔයාලට පුළුවන් ව්‍යාපාර හා ගිණුම්කරණය, ව්‍යාපාර අධ්‍යයනය හා ගිණුම්කරණය, ඒ වගේම ඉංජිනේරු තාක්ෂණ වේදය වගේ දේවල් ඉගෙන ගන්න පුළුවන් ඔයාලට. එහෙනම් දිගටම අපේ channel එකත් එක්ක එකතු වෙලා ඉන්න කියලා මම ඔයාලට ආරාධනා කරනවා. අපිට කමෙන්ට් කරන්න, like එකක් දාන්න, අපිව subscribe කරලා තියාගන්න. එතකොට ඔයාලට විභාගෙට අපි ඉදිරිපත් කරන වීඩියෝස් ඔයාලට බලන්න පුළුවන්. අපි මේ කරන්නේ ඔයාලට මඟ පෙන්වීමක් මේ පාර විභාගෙට. එහෙනම් ඒකෙන් උපරිම ප්‍රයෝජන ලබා ගන්න කියලා මම
ඔයාලා හැමෝටම ආරාධනා කරනවා. එහෙනම් මම තව අලුත් වීඩියෝ එකකින් ඊළඟ දවසේ හම්බෙන්නම්. ඔයාලා හැමෝටම එහෙනම් ආයුබෝවන්.